අද අපි කතා කරන්න යන්නේ QR code ගැන විතරක් නෙවෙයි අපේම QR එකක් හදාගන්නේ කොහොමද කියලාත් බලාපොරොත්තු වෙනවා අද කතා කරන්න. ඔයාලට මතකද මම මීට කලින් banking apps ගැන ඔයාලට අරගෙන එනකොට මෙන්න මේ වගේ QR code එකක් ෆෝන් එකෙන් ස්කෑන් කරලා මුදල් ගෙවන්න පුළුවන් තත්ත්වයකට QR කියන කෝඩ් එක මේ වෙනකොට පාවිච්චි වෙනවා. ඉතින් මම මීට කලින් QR codes ගැන වීඩියෝ එකක් කරා. Chanux QR code කියලා සර්ච් කළා ඒක බලන්න. අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද අපේම QR code එකක් ජෙනරේට් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් ඔයාගේ QR code එකක් අරගෙන ෆොටෝ එකක් අරන් යාළුවන්ට යවන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කොහේ හරි බිස්නස් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ගෙදර හෝ ඕනම තැනක මේ QR code එක අලවලා තියාගන්න. එහෙම වුණොත් ඔයාලට ෆෝන් එකෙන් ස්කෑන් කරපු ගමන් ඔයාලට විවිධ දේවල් කරගන්න පුළුවන්. ෆෝන් කෝල් එකක් ගන්න පුළුවන්. ඒ වගේම දැන් සල්ලි ගෙවන්න පුළුවන් නම් වෙන ඕන දෙයක් කරගන්නත් පුළුවන්. ඉතින් මේ මොනවද පුළුවන් කියලාත් අද අපි කතා කරන්න යනවා. සමහර විට ඔයාලට තවදුරටත් ඔයාලට බිස්නස් කාඩ් එකක් ඕන වෙන්නේ නැහැ. ඔයාගේ Facebook එකට, YouTube එකට, ඔයාගේ වෙබ්සයිට් එකට සෙනග ගෙන්න ගන්න වෙබ්සයිට් එකට නම කියන්න ඕනෙත් නැහැ. QR කෝඩ් එක දුන්නා නම් ස්කෑන් කරපු ගමන් මේ දේවල් වලට ලොග් වෙන්න පුළුවන්. ඉතින් අද අපි බලමු කොහොමද මේ දේවල් කරන්නේ කියලා. පළවෙනි දේ තමයි දැන් මම ඔයාලට පොඩ්ඩක් සිම්පල් විදිහට මේක කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති the qrcodegenerator.com කියන වෙබ්සයිට් එකට අපි ගියාම මෙතන සිලෙක්ට් කරන්න තියෙනවා free text කියලා එකක්. ඉතින් මෙතන ඔයාට ඕනම නමක් දෙන්න පුළුවන්. ඇත්තටම ඔයාලට පේනවා ඇති මම මෙතන මේ නම ටයිප් කරන් යනකොට දකුණු පැත්තේ තියෙන මේ QR code එක මේ විදිහට වෙනස් වෙනවා. ඒකෙන් අපිට ඉගෙන ගන්න තියෙන දේ තමයි මේ dynamically QR code generate කරලා දෙන වෙබ්සයිට් එකක් තමයි මේක. දැන් උදාහරණයක් විදිහට මම මේක මෙහෙම Chanux bro කියලා ටයිප් කරනවා. ටයිප් කරලා මම මගේ ෆෝන් එකේ කැමරා එක ඔන් කරලා මේක ස්කෑන් කරාම ඔයාලට පේනවා ඇති Chanux bro කියලා ඩිස්ප්ලේ වුණා. දැන් ඔයාලට ඕන නමක් දුන්නම මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාගේ කැමරා එකේ ගොඩක් වෙලාවට මේ QR ස්කෑන් කරන්න පුළුවන් කේබිලිටි එක තියෙනවා iPhone එකක් වුණත් Android phone එකක් වුණත්. බැරි වෙලාවත් එහෙම ස්කෑන් වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට App Store එකට ගිහිල්ලා QR code scanner කියලා app එකක් download කරගන්න. ඉතින් මේක දෙවෙනි එක තමයි URL කියන්නේ. ඔයා මේ URL කියන එකට ඇවිල්ලා මම දැන් දෙන්නම් www.chanuxbro.com කියලා. ඊට පස්සේ මම මේක ස්කෑන් කරොත් ඔන්න chanuxbro.com කියන වෙබ්සයිට් එකට තමයි මේක යන්නේ. ඉතින් ඔයාගේ බිස්නස් එකක් තියෙනවා නම් ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් YouTube channel එකක් තියෙනවා නම් Facebook URL එකක් තියෙනවා නම් මේක ස්කෑන් කරලා ඔයාට ඕනම තැනක public තැනක ගහන්න පුළුවන්. හරියට වෙළඳ දැන්වීමක් වගේ මේක ස්කෑන් කරාම මොකද්ද වෙන්නේ කියලා ඔයා දැන් දන්නවා. ඒ විතරක් නෙමෙයි මේ contact කියන එක මාර වැදගත්. දැන් ඔයාට පේනවා ඇති මම මේකට ආවට පස්සේ මගේ නම ඊට පස්සේ organisation එක, email එක, phone number එක, ඒ වගේම city එක, address එක, country එක, website එක මේ හැම දෙයක්ම මේ විදිහට මෙතන fill කරන්න පුළුවන්. මේ fill කරාට දැන් හිතන්න මෙතන information ගොඩක් තියෙනවා. මේ හැම දෙයක්ම ඔයාලට යාළුවෙක්ට කටින් කියන්න ගියොත් ඔයාගේ business card එක වගේනේ visiting card එක වගේ මේක. කටින් කියන්න ගියොත් ගොඩක් වෙලාවක් යනවා. type කරන්න ගොඩක් වෙලාවක් යනවා. නමුත් මේ වගේ QR code එකක් ඔයා business card එකේ print කරලා තිබුණොත් මෙන්න මේ වගේ ඔයාගේ camera එක අරගෙන scan කරපු ගමන් ඔයාට පේනවා ඇති contacts වලට automatically මේ හැම දෙයක්ම fill වෙනවා. ඉතින් මම හිතන්නේ දැන් ඔයාට තේරුම් ගන්න පුළුවන් කොයිතරම්නම් මේක ලේසිද කියලා. තව උදාහරණයක් තමයි phone කියන්නේ. ඔයාට පුළුවන් ඔයාගේ phone number එක දාලා QR code එකක් generate කරන්න මේක scan කරපු ගමන් automatically phone call එකක් තමයි යන්නේ. ඒ වගේම SMS එකකට number එකක් දාලා මොකක් හරි message එකක් වුණත් මේ විදිහට දාලා ඔයාට පුළුවන් scan කරන්න දෙන්න. එතකොට automatically messages ඇතුළට තමයි මේක යන්නේ. ඉතින් ඇත්තටම මේ බේසික් ටිකක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කොහොමද කියන එක ඔයාම තමයි ඩිසයිඩ් කරගන්න ඕනේ. ඊළඟ දේ තමයි වැදගත්ම දේ Wi-Fi password එක username එක යාළුවෙක්ට කියනවා වෙනුවට කොහොමද අපිට QR code එකකින්ම මේ දෙක automatically connect කරන්න පුළුවන් නම්. දැන් උදාහරණයක් විදිහට මේ මම DTV කියන්නේ මගේ මේ වෙලාවේ මම connect වෙලා ඉන්න Wi-Fi network එක. ඔයාලට පේනවා ඇති මම මේකට log වුණාට මම මේකේ password එක දන්නේ නැහැ. එතකොට මම කරන්නේ qifi.org කියන වෙබ්සයිට් එකට ගිහලා SSID කියන්නේ මේ මගේ Wi-Fi එකේ නම. ඊට පස්සේ මම පහලට ඇවිල්ලා key කියන්නේ මගේ Wi-Fi එකේ password එක. ඊට පස්සේ මම generate කියන එක click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති QR එකක් generate වුණා. ඔන්න දැන් හිතන්නකෝ ඔයාගේ රෙස්ටොරන්ට් එකක් තියෙනවා. එහෙම නැත්නම් හොටෙල් එකක් තියෙනවා. public Wi-Fi තියෙන තැනක් තියෙනවා. ගෙදර ඔයාගේ කාමරේ වුණත් ඔයාලට පුළුවන් මේ වගේ QR code එකක් බිත්තිය හරි එහෙම නැත්නම් මොකක් හරි ස්ක්‍රීන් එක හරි දාලා තියන්න. එතකොට කවුරු හරි ඇවිල්ලා මේක මේ විදිහට ස්කෑන් කරපු ගමන් automatically ඔයාගේ Wi-Fi එකට connect වෙනවා. password එකවත් username එකවත් මොකුත් ඕන වෙන්නේ නැහැ. ඉතින් කොයිතරම් ලේසිද?
ඉතින් අවසාන වශයෙන් ඇත්තටම මේක කස්ටමයිස් කරන්න පුළුවන්. මේක ගොඩක් වැදගත් වෙන්නේ අර QR code එකක් කියන එක හැමතැනම යුනික් නේ, කළු සුදු විතරයි තියෙන්නේ. නමුත් ඔයාලට පුළුවන් qrcode-monkey.com කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ දැන් මේක කස්ටමයිස් කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මේකේ URL කියන එකට මම යනවා. ගියාට පස්සේ ඔයාලට අවශ්‍ය වෙබ්සයිට් එකක් මෙතනට දෙන්න පුළුවන්. ඒ වගේම මම අර කලින් කිව්වා වගේම ටෙක්ස්ට් එකක්, ඊමේල් එකක්, ෆෝන් නම්බර් එකක්, SMS එකක්, විසිටින් කාඩ් එකක්, ඒ වගේම මී කාඩ් එකක්, ඊට පස්සේ ලොකේෂන් එක, ඔයාගේ Facebook එකට, Twitter, YouTube, Wi-Fi, event, Bitcoin වගේ ගොඩක් දේවල් වලට QR මෙතන ජෙනරේට් කරන්න පුළුවන්. මෙතනදී අපිට තියෙන වාසිය තමයි මේ කළු පාට QR එක වෙනුවට අපිට අවශ්‍ය QR එකක් කස්ටමයිස් කරන්න පුළුවන් අවස්ථාව දෙන එක. පළවෙනි එක තමයි මට ඕනේ කලර් ග්‍රේඩියන්ට් එකක් දෙන්න රතු පාට සහ නිල් පාට. ඔයාලට පේනවා ඇති මම පාට සිලෙක්ට් කරලා පස්සේ ජෙනරේට් කරපු ගමන් ක්‍රියේට් වුණා මට අවශ්‍ය QR එක. අනිත් එක තමයි මට ඕනේ මගේ ලොගෝ එකක් දාගන්න හිතමු. මම මේ උදාහරණයක් විදිහට මෙතන YouTube ලොගෝ එක දානවා. ඔයාලට අවශ්‍ය නම් ඔයාගේ එකක් වුණත් දාගන්න පුළුවන්. ක්‍රියේට් කරපු ගමන් ඔයාලට පේනවා ඇති YouTube ලොගෝ එකක් මේකට ආවා. ඒ විතරක් නෙමේ ඔයාලට පුළුවන් කස්ටමයිස් ඩිසයින් වලට ගිහිල්ලා මේකේ මේ ඩිසයින් එක ඩොට් ඩොට් ද ඕනේ, කොටු කොටු ද ඕනේ, මේ විදිහට බොඩි ෂේප් එක, ඒ වගේම අයි ෆ්‍රේම් එක, ඊට පස්සේ අයි බෝල් ෂේප් එක මේ විදිහට වෙනස් කරලා ක්‍රියේට් කරගන්න. ක්‍රියේට් විතරක් නෙමෙයි ඔයාලට පේනවා ඇති දැන් අපිට අර කළු පාට තිබුණ එක වෙනුවට ගොඩක් ලස්සන QR එකක් ජෙනරේට් වුණා වගේම මේකේ රෙසොලූෂන්ස් වගේ දේවල් ඔයාලට අවශ්‍ය විදිහට වෙනස් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගත්තා කියන්නේ ඔයාලට මේක ඔයාගේ මොකක් හරි බිස්නස් කාඩ් එකකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බිත්තියක මේක අලව ගන්න. තව මොනවද? ඔයාලට පුළුවන් යාළුවන්ට WhatsApp වලින් මේක ෂෙයා කරන්න, කොහොම හරි ස්කෑන් කරගෙන මේ දේවල් කරන්න පුළුවන් කියන දේ යාළුවන්ටත් කියලා දෙන්න. ඉතින් මම හිතන්නේ මේ QR code කියන එක පුංචි දෙයක් වුණාට මේකෙන් මුදල් ගන්න දෙනු පවා සිද්ධ කරන්න පුළුවන් තත්ත්වෙට මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දේවල් යූස් කරන්නේ නැහැ කියන්නේ අපරාධයක්. ඔයාලට පුළුවන් හැම වෙලාවකම මේ දේවල් යූස් කරන්න තාක්ෂණයේ තියෙන මේ වගේ පුංචි ටූල්ස් අපිට අපේ ජීවිතේ පහසු කරගන්න ගොඩක් වාසි වෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ ගොඩක් දේවල් QR code පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ දේවල් වලින් කැමතිම සහ ඔයාට ගොඩක්ම යූස්ෆුල් වෙනවා කියලා හිතන්නේ මොකක්ද? මම නම් හිතන්නේ ගොඩක් අය කැමති තමන්ගේ Wi-Fi එකට මේක දාගෙන ඉන්නවට. මොකද ගොඩක් වෙලාවට රවුටර් එක අපි රීසෙට් කරනවට වඩා හරිම ලේසි මේ වගේ එකක් දාගෙන කොහේ හරි තියාගෙන ඉන්න එක. ඉතින් ඔයාට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයා මේක තව විදිහට යූස් කරන්න කැමති නම් ඔයාගේ අදහස් යාළුවන්ට දැනගන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. තවත් කාට හරි මේක ඉගෙන ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් Chanux bro subscribe කරන්න. Instagram එකේ Chanux bro follow කරන්න. ඊගව සිංහල Geek Show එකෙන් අලුත් දේවල් ගොඩක් කරන් ඉක්මනට හම්බෙමු.